අපේ විදුහල්පතිතුමා. ආ මේගොල්ලෝ හොඳට දන්නවා සර් රචනා ලියන්න. දන්නවා මුත් දිහා දැන් නම් අද ඕක සායම ගාරන්නේ මං තමයි. පුතා කියන්න රචනාව කියන්න. හොඳට අරින සායම. සභාවෙන් අවසරයි. එපා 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 වැදගත් ටික කියන්න. නග්ගලා ගන්න ගියා විතරනේ සර්. නග්ගපන් පස්සේ. දැන් කරපන්. අපේ විදුහල්පතිතුමා. අපේ විදුහල්පතිතුමා අවුරුදු 18ක්ම විදුහල්පතිය. අන්න ඒක. අපේ විදුහල්පතිතුමා අපේ කෙනෙක්. අපේ විදුහල්පතිතුමා සුජු කෙනෙක්. සුජු? කෙලින් කෙලින් කෙලින්. නෑ කෙලින්. කෙලින් ආ. ඌ තමයි කැන්ඩිව හැදුවේ. ඌ තමයි පුස්තකාලේ හැදුවේ. ගුරුවා ඔය මොනවාද කියන්නේ? මී හරකා. සර් මේ කවුද යකෝ කිව්වේ උන් කියලා දාන්න කියලා? සර් අපිට කිව්වා සර් මාතෘකාවේ නම්ම ඒ යොදා ගන්න එපයි කියලා. කවුද කිව්වේ? සර්ගේ එක්කෙනා තමයි ඉතින්. මොකද්ද? අපේ ටීචර් කිව්වේ ටීචර්. මූව හදන්න බෑ. මාව හදන්න බෑ. කොහොමද මූත් එක්ක උඹ ඉන්නේ? මට නම් ඉන්න පුළුවන්. තොට ඉතින් ඕන එකෙක් එක්ක ඉන්න පුළුවන් නේ. තෝ අර ඔෆිස් එකට. සර් දැන් එන්න.